O level A level exam නිසා මේ දවස්වල ළමයින්ගේ ජීවිත හරියට ප්‍රෙෂර් කුකර් එකක් වගේ. පසුගිය දවසක දක්ෂ දරුවෙක් ඒ ලෙවල් වලට කලින් නැති වුණා, ඔබට මතක ඇති. හොඳ ළමයා කියන එක තරම් සුන්දර භයානක දෙයක් තවත් නැහැ. ඒ ලේබල් එක රැකගන්න ශාරීරිකව මානසිකව අධිකව වෙහෙසෙනවා. ඩේටා පොම්ප කරනවා මොළයට කිසිම විවේකයක් දෙන්නේ නැතුව. ඒ ලෙවල් ෆේල් වුණාම ජීවිතේම ඉවරයි කියන සංකල්පය ළමයින්ගේ ඔළුවට දාලා ආතතියකට පත් කරලා. දෙමව්පියන් වන ඔබ දරුවන්ගේ මාක්ස් විතරක් අහන්න යන්න එපා. ඔවුන්ගේ මානසික සුවයට වැදගත් වන දේ ගැන සැලකිලිමත් වෙන්න. දරුවන් වන ඔබත් හිතන්න විභාගය කියන්නේ එක්තරා කඩඉමක් විතරයි කියලා. ඔයාගේ මානසික සෞඛ්‍ය හැම ඒ එකකටම වඩා වටිනවා..